හෙලෝ යාළුවනේ. ඉතින් කොහොමද ඔයාලට? ඉතින් මම අද ඇවිල්ලා ඉන්නේ ෆ්ලයි කරන්න කැමති ඔයාලටත් අලුත්ම වීඩියෝ එකක් අරගෙන. ඉතින් මම අද ඇවිල්ලා ඉන්නේ ෆ්ලයි අවේ ට්‍රේනින් ඇකඩමි එකට. ඉතින් මම සම්පූර්ණ විස්තරය දාන්නම් වීඩියෝ එක අන්තිමේට. එහෙනම් අපි දැන් යන් වීඩියෝ එකට. මේ තියෙන්නේ මේ Cessna 172 simulator එකක්. මේකේ අපිට Cessna 152 simulator එකත් යූස් කරන්න පුළුවන්. මේක හැබැයි හදලා තියෙන්නේ exactly Cessna 172 simulator එකක් හැටියට. විශේෂයෙන් කියන්න ඕනි දෙයක් තමයි මේ ෆ්ලයි අවේ ට්‍රේනින් ඇකඩමි එක කියන්නේ ශ්‍රී ලංකන් ගුවන් නියමුවන්ගේ සංගමය සහ ශ්‍රී ලංකන් ගුවන් සේවා කාන්තා සංසදය සමග සහයෝගයෙන් කටයුතු කරන ගුවන් පුහුණු පාසලක්. ඒ වගේම ශ්‍රී ලංකන් ගුවන් සේවයට අමතරව ශ්‍රී ලංකාවේ ගුවන් නියමුවන් මගින් සිසුන් පුහුණු කරන ආයතනය විදියට අපිට මේ ෆ්ලයි අවේ ට්‍රේනින් ඇකඩමි එක හඳුන්වන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ ඔයාලා කවුරුත් දන්න Airbus A320 ගුවන් යානයක සිමියුලේටර් එකක්. අපි මේ A320 ගැන කතා කරොත් ලෝකයේ මුල්ම වරට ෆ්ලයි බයි වයර් තාක්ෂණය හඳුන්වලා දුන්න එකම ගුවන් යානය තමයි මේ. ඒ වගේම මේ ගුවන් යානයේ ස්ටේබිලිටි එක ගැන කතා කරොත් අනෙක් ගුවන් යාන වලට සාපේක්ෂව මේකේ පර්ෆෝමන්ස් ගොඩක් ඉහළ මට්ටමක තමයි තියෙන්නේ. එහෙනම් ඉතින් අපි ෆ්ලයි කරලාම බලමු. මේ වෙලාවේදී මං එක්ක සම්බන්ධ වෙලා ඉන්නවා Fly Away Training Academy එකේ Operations Manager and Instructor Mr. Thushara Gunathissa. හරි, අපි දැන් මේ මහත්මයාගෙන් අහලා බලමු මොකද්ද මේ Fly Away Training Academy එක කියන්නේ කියලා. Fly Away Training Academy කියන්නේ මේ අපි aviation training organization එකක්. අපේ ප්‍රමුඛතාවය තියෙන්නේ Airbus, මේ තියෙන Airbus A320 simulator එක අපි ට්‍රේනින් වලට දෙනවා. ඊට අමතරව අපේ තියෙනවා Cessna 172 simulator එකක්. ඒකේ අපිට Cessna 172 එකයි 152 එකයි දෙකම ෆ්ලයි කරන්න පුළුවන්. ප්‍රධාන වශයෙන් මේ සිමුලේටර්ස් දෙක රෙන්ට් අවුට් කරන එක, ඒවියේෂන් ඕන කෙනෙකුට ඇවිල්ලා ට්‍රේනින් කරන්න පුළුවන්, ස්ටුඩන්ට්ස්ලාට ඇවිල්ලා ට්‍රේන් කරන්න පුළුවන්, එයාලයින් යන්න බලාපොරොත්තු වෙන සහ එයාලයින් වල ඉන්න ඕන කෙනෙකුට ඇවිල්ලා ට්‍රේන් වෙන්න පුළුවන්. ඊට අමතරව අපේ තියෙනවා ATPL theory ground school එකක්. ඊට අමතරව තියරි කාට හරි ඉගෙන ගන්න අවශ්‍යතාව තියෙන හැම ග්‍රවුන්ඩ් ස්කූල් එකක්ම අපි කරගෙන යනවා. ඊට අමතරව පාසල් ළමුන් සඳහා අපි හොලිඩේ කෝස් එකකුත් කරනවා. ඒක හැම නිවාඩුවක්ම අල්ලලා අපි ඒක කරනවා. ඒවියේෂන් සම්බන්ධව සියලුම ට්‍රේනින් කෝසස් ගැන විස්තර දැනගන්නත් අපෙන් පුළුවන් සහ අපි ඒ ගැන ඔයාලව යොමු කරන්නත් අපිට ඒ අවස්ථාව ලබා දෙන්න පුළුවන්. ඉතින් ඔයාලා මගේ වීඩියෝ එක බලලා එන කෙනෙක් නම් අනිවාර්යයෙන්ම ඔයාලට ඩිස්කවුන්ට් එකක් හම්බ වෙනවා 5%ක. මගේ ප්‍රොමෝ කෝඩ් එක තමයි පයිලට් කොල්ලා. ඉතින් ඔයාලත් එන්න ඇවිල්ලා මේ වගේ ඔපචුනිටි එකක් ගන්න අනිවාර්යයෙන්ම ඔයාලටත් ලොකු එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන්. මගේ මේ වීඩියෝ එක මෙච්චර වෙලා බලපු ඔයාලා හැමෝටම ගොඩක් thank you. ඒ වගේම අලුත් වීඩියෝ එකකින් ආය හම්බෙමු.